තව වෙලා තියෙනවනේ. තව ටිකක් නිදා ගන්නවා. තව වෙලාව තියෙනවනේ. ඔන්න ඔය පස්සේ ඉවර කරනවා. ඕක පස්සේ හදා ගන්නවා. ඔයත් ඒ වගේ වැඩ කල් දාන හින්දා අමාරුවේ වැටුණ කෙනෙක්ද? එහෙනම් මේ ටිප්ස් ටික ඔයාට. ඔයාටත් කරන්න දේවල් තියෙනවා නම් බල බලා ඉන්න එපා. තත්පර 3ක් ඇතුළතදී ඒ වැඩේ කරන්න දැම්ම පටන් ගන්න. 3 2 1 start. හිතන්න කල් ගන්න එපා. නැත්තම් ඔයාගේ මොළයට කම්මැලි හිතිලා නිදහසට කරුණු හොයන්න පටන් ගන්නවා. එක දවසකට එක පියවරක් තබන්න. ඔයාගේ වැඩ ටික කරන්න හරියන මූඩ් එක එනකම් බලන් ඉන්න එපා. පරක්කු වෙන හැම තප්පරයකින්ම වෙන්නේ ඔයාගේ ස්ට්‍රෙස් එක තවත් වැඩි වෙන එක. ඔයාගේ මොටිවේෂන් එක අතුරුදහන් වෙන්න කලින් එහෙනම් මේ දැම්ම පටන් ගන්න. මේ තමයි හොඳම වෙලාව.